ඔයත් කොරියන් ෆුඩ් ලවර් කෙනෙක්ද? මෙන්න එහෙනම් ඒකට හොඳම තැන. Salt and Bee Korean Kitchen Makola. ඉතින් අපි යන් රෙස්ටොරන්ට් එක ඇතුළට දැන්. මේ රෙස්ටොරන්ට් එක ඇතුළ ගත්තාම හොඳ ඉන්ටීරියර් එකක් තියෙනවා. ඒ වගේම කොරියන් රෙස්ටොරන්ට් එක තියෙන ඒ එක්ස්පීරියන්ස් එක ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා බර්ත්ඩේ එකක් වගේ එකක් තියෙනවා නම් ඒක ඔයාලටත් මේකේ සෙලිබ්‍රේට් කරන්න පුළුවන් අවස්ථාව වෙනම තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ඔයාලට ඒ බර්ත්ඩේ එක ගන්න පුළුවන් ලොකේෂන් එක. ඉතින් අපි මේ අතරේ ඕඩර් කළා ස්පයිසි ජොජොන්මයන් එකක් සහ චීස් චිකන් හොට් පොට් එකක්. ඉතින් අපි බලමු අපේ ඕඩර් එක එනකන් කොහොමද කියලා. ඉතින් මේ රෙස්ටොරන්ට් එකේ පොඩි වෙනසක් තියෙනවා. ඉතින් ඒක තමයි ඔයාලට මේකෙදි මෙනු එකක් මෙනු කාඩ් එකක් දකින්න හම්බෙන්නේ නෑ. QR code එක තමයි ස්කෑන් කරලා මෙනු එක බලන්න වෙන්නේ. මේ තියෙන්නේ QR code එක. ඒ අතරතුරදී අපි ඕඩර් කරපු අපේ ඕඩර් එක ආවා. මේ තියෙන්නේ අපි ඕඩර් කරපු අපේ ඕඩර් එක. ඔව් මේ ඔයාලට පේන්නේ අපි ඕඩර් කරපු චිකන් චීස් හොට් පොට් එක සහ අපි ඕඩර් කරපු ස්පයිසි ජොජොම්යන් එක. ඉතින් අපි බලමු try කරලා මේකේ රස කොහොමද කියලා. ඉතින් ඇත්තටම ගත්තාම මේ කෑම දැන් ගොඩක් රසවත් කෑමක්. ඉතින් ඔයාලා try කරලා බලන්න කොරියන් ෆුඩ් ලවර් කෙනෙක් නම්. ඉතින් මේ වගේ වීඩියෝස් හැමදාම බලා ගන්න නම් අපේ Saffron Life Diaries YouTube channel එකත් එක්ක හැමදාම එකතු වෙලා ඉන්න.